අපිට කරදරයක් වුණාම අපි කියන්න පුරුදු වෙලා තියෙනවා ඒක අපේ කර්මය කියලා. අපි සමහරවිට හිතන් ඉන්න මේ කර්මය කියන්නේ නිකන් දෛවය වගේ සිද්ධියක්. ඒකට කලකම් ඵලදී. ටොක්කක් කන්නොත් ටොක්කක් කන්න වෙනවා. බොහෝ පිරිස් අද බෞද්ධ සමාජයේ පවා සිටින ලොකු මුලාවක මේ කර්මය කියන වචනයත් සමග. ඔවුන් හිතනවා මේ සියලු දේම සිදුවන්නේ පෙර කළ පින්වල සහ පෙර කළ පව්වලට කියලා. නමුත් භාගතුන් වහන්සේ මේක දැඩිසේ බැහැර කරනවා. බැහැර කළ උන්වහන්සේ මේක හඳුන්වා දෙනවා බුබ්බේ කත හේතුවාදය කියලා. නියත මිත්‍යා දෘෂ්ටියක් හැටියට තමයි භාගතුන් වහන්සේ මේක නම් කරන්නේ. එතකොට අපිට එන ප්‍රශ්නය තමයි එතකොට කර්මය කියන්නේ මොකක්ද ඇත්තටද? දැන් නිබ්බේධික සූත්‍රයේ භාගතුන් වහන්සේ සදාන් කරන අපි සියලු දෙනාම අසා තිබෙන චේතනාහම් භික්කවේ කම්මං වදාමි කියලා. ඒ කියන්නේ චේතනාව තමයි කර්මයයි මම වදාරමි කියලා භාගතුන් වහන්සේ දේශනා කරා. මේක තේරුම තමයි ඔබ යම් ක්‍රියාවක නිරත වෙනකොට ඒ කරන ක්‍රියාව නෙවෙයි කර්මය බවට පත්වන්නේ. ඒ කරන ක්‍රියාව කරන අවස්ථාවේදී ඔබට ඒ පිළිබඳ ඕනකමක් ඇති වෙලා නිසා මේ පිළිබඳ ක්‍රියාත්මක වෙන්නේ. අන්නේ ඕනකමට තමයි කර්මය කියලා කියන්නේ. ඒක තමයි චේතනාව කියලා කියන්නේ. ඒ විද්‍යාත්මක බලුව මේවට කියන්නේ විභව ශක්තියින් කියලා. උදාහරණයක් ලෙස අපි කිව්වොත් එහෙම ඔබ කාට හරි බනිනවා. ඒ බනින අවස්ථාවේදී ඒ වචන ටිකට මොකක්ද වෙන්නේ? වචන ටික හුලගේ ගහගෙන යනවා කියලා හිතමු. නමුත් ඒ බනින අවස්ථාවේදී ඔබගේ සිතේ ඇති වෙන යම්කිසි ද්වේෂයක්. ඒ ද්වේෂය තමයි ඔබ තුල තැම්පත් වීම සිදුවන්නේ. ඒක හරියට ඇටයක් පසක් යටට දැම්මයින් පස්සේ පසු කාලීනව පැලයක් හට ගන්නවා වගේ වැඩක්. ඒක නිසා භාගතුන් වහන්සේ කියන්නේ මේ හැම දෙයක්ම වෙන්නේ කර්මය නිසා නොවේ. ඒ පිළිබඳ භාගතුන් වහන්සේ පෙන්වා දෙනවා නීති පහක් ක්‍රියාත්මක වෙනවායි කියලා. ඒ නීති පහට තමයි නියාම ධර්ම පහක් කියලා ධර්මයේ සඳහන් වෙන්නේ පංච නියාම ධර්ම කියලා තමයි මේක හඳුන්වන්නේ. ඒවා සඳහන් කරනවා නම් වශයෙන් උතු නියාම, බීජ නියාම, චිත්ත නියාම, ධම්ම නියාම, කම්ම නියාම කියලා. ඒ උතු නියාම යටතේ වර්ගීකරණය කරොත් එහෙම දේශගුණික සාධක. අපි කියන්නේ වැස්ස, හුළඟ, කුණාටු ඒ අනාදිය පාරිසරික වෙනස් වීම. බීජ නියාම යටතේ කල්පනා කරොත් එහෙම දැන් අඹ ඇටයක් පැලකුවොත් අඹ ගෙඩියන්නේ හටගන්නේ, අඹ ගහක්නේ හටගන්නේ, අඹ ගහේ නැවත අඹ ගෙඩියක් තමයි හටගන්නේ. ඒ ආකාර වූ ඥානමය ප්‍රශ්න. ඥානමය විද්‍යාව. එතකොට ඒක කර්මයක් නිසා නෙවෙයි මේ අඹ ගෙඩිය හටගන්නේ ඥානමය විද්‍යාව නිසා. ඒ වගේම චිත්ත නියාමය ඊළඟට තියෙන එක. ඒකට කියන්නේ සිතේ ස්වභාවය. ඊළඟට තියෙන්නේ ධම්ම නියාමය. ධම්ම නියාමයේ සෝබාධමේ නීති තියෙන එක ගුරුත්වාකර්ෂණය වගේ දේවල්. ඒක ධම්මතාවයක්. හරිද? පෘථුවිය කරගෙනවා නම් ඒක ධර්මතාවයක්. පරිභ්‍රමණය සහ භ්‍රමණය වෙනවා නම් ඒක ධර්මතාවයක්. ඊළඟට තමයි කම්ම නියාමය එන්නේ. අපි උදාහරණයක් වශයෙන් ගත්තොත් එහෙම ඔබ පාරේ යනකොට ලිස්සලා වැටෙනවා. දැන් ලිස්සලා වැටෙනකොට අපිට කියන්න බෑ මම මේ කර්මයක් තමයි මගේ ගෙවුනේ. මම මෙහෙම කවුරු හරි ලිස්සලා වටලා තියෙනවා ඒක නිසා මම ලිස්සලා වැටුණා. එක්ක කවුරු හරි ලිස්සලා වැටෙනකොට මම hina වුණා. ඒ hina වීම නිසා දැන් මට ලිස්සලා වැටෙන්න සිද්ධ වුණා. නමුත් ඒක සත්‍යතාවය නෙවෙයි. සමහර වෙලාවට පාරේ ලිස්සන සුළු ස්වභාවය කියලා කියන්නේ උතු නියාමය වෙන්න පුළුවන්, ධම්ම නියාමය වෙන්න පුළුවන්. නැත්නම් අපිට හිතන්න පුළුවන් ඔබේ සිහිය නැති වුණා හරියට ඇවිදින්න. එහෙනම් ඒක චිත්ත නියාමය වෙන්න ඕන. ඒක නිසා හැමදේම කර්මය මත පැටවීම කියන්නේ ඒ කම්මැලියගේ ලක්ෂණයක්. කුසලට කම්මැලිය. එහෙම වුණොත් අපිට දියුණු වෙන නම් හම්බෙන්නේ නැත. එතකොට මොකද්ද කරන්නේ ඔබ? මේක මගේ දෛවය. මට ගොඩ යන්න විදියක් නැහැ. මේක තමයි ස්වභාවය කියලා අර නිකමෙක් වගේ ජීවත් වීම තමයි සිද්ධ වෙන්නේ. බොහෝ අය අහන ප්‍රශ්නයක් තමයි අපේ කර්මය වෙනස් කරන්න පුළුවන්ද කියලා. ඇත්තටම පුළුවන්. අතන මේ භාගතුන් වහන්සේගේ මේ ධර්මයේ නියතිවාදයක් නෙවෙයි. අතීත කර්මය කියලා කියන්නේ අපේ වර්තමාන ජීවිතේට බලපාන එක සාධකයක් පමණයි කියලා පුද්ගලයා තේරුම් ගත යුතුයි. නමුත් වර්තමාන කර්මය කියන්නේ ඊට ආත්මසින්ම වෙනස් දෙයක්. ඒක වඩා බලවත් දෙයක්. ඒතර ඔබ අතීතයේ දුප්පත් වීමට කර්මයක් කරලා තියෙන්න පුළුවන්. හරිද? නමුත් අද ඔබ දැඩි වීරියෙන් යුතුව ඥාණයෙන් වැඩ කරොත් වර්තමානයේ ප්‍රබල කුසල කර්මයක් සකස් කරගත්තොත් එහෙම අර අතීත කර්මයට අපත් කරලා ඔබට දියුණු වීමට හැකියාවක් තිබෙනවා. අපි මේකට කියන්නේ උපඝාතක කර්ම කියලා. ඒකට පරණක මරලා දානවා වගේ. පරණක අයින් කළාම දානවා වගේ. දැන් උදාහරණයක් වශයෙන් අපි ගත්තොත් එහෙම අඟුලිමාල මහරහතන් වහන්සේ මිනිස්සු 1000ක් මැරුවා. නිරේ යන්නම තමයි නියමිත වෙලා තිබුණේ. හැබැයි මේ ආත්මේ කරපු මහා කුසලයක් නිසා රහත් බවට පත් වෙලා
අර පව් සියල්ලම මොකද කරේ? අහෝසි කර්ම බවට නිෂ්ප්‍රභා කරලා දැම්මා. කර්ම කියලා අපි අඬන්න හොඳ නැහැ. පෑන තියන්නේ අපේ අතේ නම් අපි දැනගන්න ඕනේ ඊළඟ පිටුව ලියන්න. කර්මය කියලා කියන්නේ බය වෙන්න දෙයක් නෙවෙයි අත් වශයෙන්ම. කර්මය කියන්නේ බලය කියන අර්ථයෙන් තමයි කර්මය කියලා කියන්නේ. ඔබ තේරුම් ගන්න ඕන ඔබ හිතන හැම සිතුවිල්ලක්ම කියන හැම වචනයක්ම ශක්තියක් නිකුත් කරනවා කියලා හිතන්න. ඒ ශක්තිය තමයි ඔබේ අනාගතය හදන්නේ. පසුගිය දේවල් ගැන පසුතැවෙන එක තේරුමකුත් නැහැ. දැන් ඒකනේ කියන්නේ බොහෝ වෙලාවට අපිට කියන්නේ මේ පවක් කරා නේ පව නැවත නැවත ආවර්ජනය කරන්න එපා. මොකද මේ පව බලවත් කිරීම තමයි සිදු කරන්නේ. පිනක් කරා නම් නැවත නැවත ඒ ආවර්ජනය කරන්න. එතන මොකද්ද අපි කරන්නේ? පින බලවත් කරන එක. ඒක නිසා මේ මොහොතේ හොඳ චේතනාවෙන් ක්‍රියාත්මක වීම තමයි කළ යුත්තේ. විපාකය ගැන හිතේ තින්නවා කියන්නේ අනුවණයක්. ක්‍රියාව ගැන හිතන්න. භාගතුන් වහන්සේ දේශනා කරනවා කම්මස්සකා මානව සත්තා කියලා. සත්වයෝ කර්මය දායාද කරගෙනම තමයි ඉපදෙන්නේ. නමුත් මතක තියාගන්න ඕන ඒ දායාදය අලුතෙන් නිර්මාණය කිරීමේ අයිතියද ඔබට ලැබිලම තමයි ආරම්භය සිද්ධ වන්නේ. එතකොට කර්මය පිළිබඳ නිවැරදි දැකීමක් සහිතව භවය අතික්‍රමණය කරලා ඒ අමා මහ නිවනේ නිවිසන සෙන්නර සියලු දෙනාටම ශක්තිය ධෛර්යය ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. තෙරුවන් සරණයි.